මොනවද ඔය තෝර? අපේ අලුත්ම බටික් කලෙක්ෂන් එක තමයි අපි අද මේ තෝර තෝර ඉන්නේ. ඉතින් ඔන්න අහ අහ හිටියානේ මොනවාද අලුතින් එන්නේ කවද දෙන්නේ කියලා. ඒකට විසඳුමක් තමයි අපි අද මේ ගෙනහල්ලා තියෙන්නේ. අපි බලමු මුල ඉඳන් මොනවාද ඇවිල්ලා තියෙන ඩිසයින්ස් කියලා. මුලින්ම මෙන්න මේ ෆ්‍රොක් එක, මේක ග්‍රීන් කලර් එකෙන් එන්නේ. මේක ලස්සන බතික් ඩිසයින් එකකින් තමයි එන්නේ. මෙන්න මේ විදිහට. මේකේ බැක් සයිඩ් එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඊළඟට මෙන්න මේක. මේක නම් මං මාර ආසයි. මේක හරිම ලස්සනයි. මේකේ බැක් සයිඩ් එක මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඊළඟට මෙන්න මේක. ඉතින් ඕගොල්ලෝ ගොඩක් ප්‍රශ්නකනේ හිටියේ. මේ වගේ ඇත්ත කලර් එක කොයි වගේද? මේවා ඇත්තටම ෆොටෝ එකේ තියෙන විදිහටම තියෙනවද කියලා. ඉතින් ඔයාලට ඒ ප්‍රශ්නෙට විසඳුමක් තමයි අද මම මේ ගෙනහල්ලා තියෙන්නේ. ඒ විදිහටම තියෙනවා, කිසිම කලර් ෂේඩින් එකක් නැහැ. ඊළඟට මම මේ ඇඳලා ඉන්න ඩ්‍රෙස් එක. මේ වගේ පොකට්ස් දෙකක් තියෙනවා, හරිම පහසුයි ඔයාලට. ඊළඟට බටන්ස් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේකේ කලර්ස් එන්නේ. කොලර් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ඩිසයින්ස් හතරම අපේ වෙබ්සයිට් එකකින් වගේම අපේ අවුට්ලට් එකකින් පර්චේස් කරන්න අවස්ථාව දීලා තියෙනවා අපි. එහෙනම් ඉක්මන් කරන්න, මොකද ලිමිටඩ් ස්ටොක් එකක් තමයි අපි හැම පාරම හැම කලෙක්ෂන් එකකින්ම ඉන් කරන්නේ. ඉක්මන් කළොත් ඔයාගේ ඩ්‍රෙස් එකත් ඔයාට අරගන්න පුළුවන්. බයි!